ධනය, බලය, ගේ දොරවල්, යාන වාහන, දූ දරුවෝ මොන දේ තිබ්බත් අපිට යන්න සිද්ධ වෙනවා. එන්නෝද යති එනතැන්ද නොකියති යන්නෝද යති අනතැන්ද නොකියති කියලා පැරණි කවියක තියෙනවා. යන්නේ කතාව අපිට උරුමයි උරුම සහගතයි. අපි හැමෝම යන්නේ කොහෙද? මරණයටයි යමින් ඉන්නේ. හැබැයි මේ මරණයත් එක්ක අපේ ජීවිතය ඉවර වෙනවනේ. මරණයත් එක්ක අපේ ජීවිතය ඉවර වෙන්නේ නැහැ. එහෙනම් මේක බුදුහාමුදුරුවෝ දුකක් කියන්නේ නැහැ. මේ ජීවිතේ. ඇයි මරණයෙන් ඉවර වෙන්නේ නැත්තේ කොහොමද? අපේ මේ රූපය දිරලා යනවා. රූපං දීරති මච්ඡාන නාම ගොත්තන්න ජීරති. රූපය දිරලා යනවා. තාත්තගේ රූපයට මොකද වුනේ? දිරලා විනාශ වෙලා ගියා. හැබැයි තාත්තගේ නාමය තියෙනවා. නාමය කියන්නේ මේ නමක් නෙමෙයි. සිත විඥානය කියන්නේ අපි ඔබට. මෙන්න මේ සිතුවිලි පරම්පරාව තාත්තගේ ඒ පරම්පරාව එහෙම තියෙනවා. තාත්තා කරගත්තා වූ දේවල් මත නැවත ගිහිල්ලා තාත්තා හොඳ ජීවිතයක් ගත කරා නම් ඊට පත්‍ය උපසම්පන්නව ඊට ප්‍රතිගාමීව නැවත ගිහිල්ලා උපදිනවා. තමන් ගත්ත දේවල් මත. තාත්තා උදාහරණ ගන්නතු අපි වෙන දෙයක් ගමු. සමහර මිනිස්සු ඉන්නවා බල්ලෝ බලල්ලු වගේ තිරිසන් වගේ නේ. ගුණයක් ධර්මයක් ගන්න, යහපතක් අයහපතක් ගන්න නේද? එහෙම ඉන්න කෙනා ගිහිල්ලා බල්ලෙක්ගේ කුසක පැටියෙක් වෙලා ඉපදෙනවා. තවත් එහෙම කෙනෙක් ගිහිල්ලා තවත් තැනක උප්පත්තිය ලැබනවා. ඒක කොයි තැනද කොයි විදිහද කියලා අපිට කාටවත් කියන්න පුළුවන් කමක් නැහැ. පරදත්තූප පරචිත්ත විඥානන කියන ඥානය අපිට කාටවත් නැහැ. නිසා අපි කොහෙටද යන්නේ කොහෙන්ද එන්නේ කියලා අපි කවුරුත් දන්නේ නැහැ. අම්මගේ බඩට ආවේ අපි කවුරුත් කියලත් නෙමෙයි. අම්මා කැමති මේ එක්කෙනත් නෙමෙයි බඩට ආවෙත්. එන දේ අපි ගැට ගහගෙන හදාගෙන ඉන්නවා. අන්න ඒ නිසා බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ කොහොමද මේ සංසාර ගමන? අනවතග්ගෝ යම් භික්ඛවෝ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. අවිජ්ජා නීවරණානං තණ්හා සංයෝජනානං සන්ධාවිතං සංසරිතං මමන්තේව තුම්හාකා. බුදුහාමුදුරුවෝ මතක් කරනවා අනවරාග්‍ර වූ සංසාරය. අගක් මුලක් කෙලවරක් හොයන්න පුළුවන් කමක් නෑ. දැන් මේ පීරිසිය අරගෙන ඇහුවොත් මේ පීරිසියේ මුල කොහෙද අග කොහෙද කියලා කාට හරි කියන්න පුළුවන්? බෑ. අපිට හොයාගන්න බෑ නේද? අන්න ඒ වගේ තැනක් තමයි මේ සංසාරය කියලා කියන්නේ. ඒ වගේ තැනක බුදුහාමුදුරුවෝ මතක් කරනවා අනවතග්ගෝ යම් භික්ඛවෝ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. අවිජ්ජා නීවරණානං තණ්හා සංයෝජනානං. මේ තරම් දුර සංසාරෙක මාත් ඇවිදමින් යන්න වුණා. මොකක් දන්නේ නැති හින්දාද? අවිජ්ජා නීවරණානං. අවිද්‍යාව කියන නොදන්නකමයි. තණ්හා සංයෝජනානං. තණ්හාව ඇලීම ගැටීම. අපේ භාෂාවෙන් කියනොත් ආදරය කැමැත්ත මගේ කරගෙන අන්න ඒ විදිහට තියෙන ස්වච්ඡන්දව හදාගෙන තියෙන දේවල් නිසා. ඒකට තමයි බුදුහාමුදුරු සරලවම තණ්හාව කියලා කිව්වේ. මොනවද දන්නේ නැති හින්දා සංසාරේ දුරට යන්නේ අවිද්‍යාවයි තණ්හාවයි නිසා. මම මගේ කරගෙන මම කියලා හදාගෙන ඒට සුඛ දුක්ඛ විදිහට දේවල් හදාගෙන දුක්ඛිත දේවල් නොදී සුඛ දෙන්න හදාගත්ත මමත්වය ඒ කියන්නේ බුදුහාමුදුරු. අන්නේ ඒ දේවල් නිසා මේ සංසාරේ දීර්ඝව ඉපදෙමින් මැරෙමින් යන්න සිද්ධ වෙනවා. බුදුහාමුදුරෝ දවසක් සක්මන් කරමින් ඉන්නවා ආනන්ද හාමුදුරුවොත් එක්ක. මෙහෙම සක්මන් කරමින් ඉඳි බුදුහාමුදුරෝ දකින්නවා මේ ගවයෝ රංචුවක්. මේ ගවයෝ රංචුවක් බුදුහාමුදුරෝ දැකලා බුදුහාමුදුරන්ට මද සිනහාවක් පහළ වෙනවා. බුදුහාමුදුරෝ එහෙම ලේසියකට එහෙම hina වෙන්නේ නැහැ. මද සිනාවක් අර අපි කියන්නේ මේ අර විහිළුවට hina වෙනවා වගේ. එහෙම සිනාවක් බුදුහාමුදුරෝ දානවා. අර ගවයෝ රංචුව දැකලා. ඉතින් ආනන්ද හාමුදුරන්ට දැන් හරි ප්‍රශ්නේ. බුදුහාමුදුරෝ මේ අර ගවයෝ දැකලා මොකද hina වුනේ කියලා. ඉතින් විහාරයට ගියාට පස්සේ ආනන්ද හාමුදුරෝ අහනවා බුදුහාමුදුරන්ගෙන් බුදුහාමුදුරනේ ඇයි ඔබ වහන්සේ අර ගවයෝ දැකලා මද සිනාවක් පෑවේ? බුදුහාමුදුරෝ කියනවා ආනන්ද
අන්නාරත්තන හිටපු එක ගවයෙක්ගෙන් එක ගවයෙක් නෑ කියනවා සක්විති රජ නොවිච්ච. සක්විති රජ කියන්නේ කොතනද? මේ ලෝකේ ලෞකිකව අපිට දිනා ගන්න පුළුවන් දේවල් ලිමිට් එකක් හැදුවොත් ඒ වල තියෙන ඉහළම තැන සක්විති කියන්නේ මේ ලෝකෙම පාලනය කරන. අපි දැන් හරියට ගත්තොත් ඇමරිකාවේ ජනාධිපතිතුමා වගේ කෙනෙක්, පූටින් වගේ කෙනෙක් මේ ලෝකෙම අවනත කරගන්න පුළුවන් ඉහළම තැන. ඉතින් ඒ වගේ තැනක හිඳපු හරක් පුද්ගලයෝ සංසාරේ තියෙන ක්‍රමයට, සංසාරේ තියෙන ස්වභාවයට, කර්මයේ තියෙන නියාම ධර්මයේ ස්වභාවයේ හැටියට නැවත ගිහිල්ලා කොහෙද හරක් රංචුවක් වෙලා ඉපදිලා තියෙනවා. අපේ ජීවිතවලත් දැකලා නැද්ද මට මේක තියෙනවා මේක තියෙනවා කියලා මහා උජාරුවට ජීවත් වෙන මිනිස්සු කොච්චරනම් ඉන්නවද? එහෙම කට්ටියටත් උරුම අර මීගවයට උරුම වුණු ජීවිතේම තමයි නිවන් දැක්කේ නැති වුණොත්. ඉතින් තවත් තැනක බුදුහාමුදුරුවෝ කියනවා අර ගංගා කියන ගඟේ අසබඩට ගිහිල්ලා බුදුහාමුදුරුවොත් එක්ක භාවනා යෝගීව ඉන්නවා. ඒ අවස්ථාවේදී බුදුහාමුදුරුවෝ නකසූපම සූත්‍රයේ මේ කතාව වෙන්නේ. නකසූපම සූත්‍රයේ බුදුහාමුදුරුවෝ ආරම්භ පෙන්නනවා. බුදුහාමුදුරුවෝ අර ගඟ ළඟ තියෙන වැලි ටිකක් ගන්නවා නිය පිටට. නිය කියන්නේ නිය පොත් වලට අරගෙන බුදුහාමුදුරුවෝ අහනවා මහා සංඝරත්නය මේ මාගේ නිය පිටේ තියෙන වැලි ප්‍රමාණයද වැඩි මේ මහා පොළවේ තියෙන වැලි ප්‍රමාණයද වැඩි කියලා. හාමුදුරුවෝ උත්තර දෙනවා බුදුහාමුදුරනේ ඔබ වහන්සේගේ නිය පිටේ තියෙන ඊටාම ස්වල්ප වැලි ප්‍රමාණයක්. මේ මහා පොළවේ තියෙන වැලි ප්‍රමාණය එතකයි මෙතකයි කියලා කියන්නට පුළුවන්කමක් නැහැ. බුදුහාමුදුරුවෝ උදාහරණයක් අරන් කියනවා මහා සංඝරත්නය මේ මහා පොළවේ තියෙන වැලි ප්‍රමාණය මේ ජීවත් වෙන මිනිස්සු තරම් නම් මේ ජීවත් වෙන මිනිස්සු තරම් නම් මේ මහ පොළවේ තියෙන වැලි ප්‍රමාණය මාගේ මේ නියපිටේ තියෙන වැලි ප්‍රමාණයක් වගේ ටික දෙනෙක් තමයි මේ මිනිස් ආත්ම භාවයෙන් ඉස්සරහට යන්නේ ඉදිරියට යන්නේ. අපි කියන්නේ සුගති කියලා, සුගති දුගති කියලා කියන්නේ. හොඳ ආත්ම භාවයකුත් ආත්ම භාවයනොත් දුගති නරකයේ තිරිසන් പ്രേත අසුර මෙන්න මේ කියන ගති. එතකොට ඔන්න ඔය සුගතියකට යන්න උත්සාහවන්ත වෙන්නේ, වීරයවන්ත වෙන්නේ, ප්‍රඥාවන්ත වෙන්නේ මෙන්න මේ මගේ නිය පිටේ තියෙන වැලි ප්‍රමාණය වගේ ටික දෙනෙක්. කොච්චරකින් කොච්චරක්ද එතකොට? මහා පොළොව වගේ තියෙන වැලි වලින් මෙච්චර ප්‍රමාණයක්. එතකොට ඔන්න ඔය කතාවට ඔබත් මමත් අයිතිද නැද්ද? ඔබත් මමත් අයිති. පෘථග්ජන ස්වභාවය තුළ නිරන්තරයේ දේවල් වලට ආසා වෙලා මගේ කරගත්ත දේවල් හදන්න, නඩත්තු කරන්න කටයුතු කරමින් ඉන්න නිරන්තරයේ. තමන්ට තමන්ගේ අවනතේ තියෙන, තමන්ගේ සීමාවේ තියෙන දේවල් හොඳට තිබ්බනම් ඇති කියලා තමයි හැමදිනම බහුතරයක් දෙනා සිහි කටයුතු කරලා මේ ජීවිතේ කටයුතු කරන්නේ. ඒකයි අනිත් කට්ටියගේ දේවල් හොරකම් කරන්නේ නේද? ගන්නේ, දොස් කියන්නේ, තමන්ගේ දේවල් හරියට පවත්වා ගන්න. හැබැයි තමන්ගේ දේවල් තමන්ට ඕන විදිහට තියනවද? තියෙන්නේ නැහැ. අපි උත්සාහ කරමින් ඉන්නවා. බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ මොකද්ද? මම මුලින් ගාථාවකින් කිව්වා පේනූපමං කායමිමං විදිත්වා. මේ ශරීරය හරියට පෙන පිඬක් වගේ තන අග පිනිබිඳ යන්නේ. ජනප්‍රිය කවියක තියෙනව නේද? ගහකින් බිමට වැටෙන්න බලාගෙන තියෙන පිනිබිඳුවක් වගේ කොයි වෙලාවේ මොනවා වෙයිද කියලා කියන්න පුළුවන් කමක් නැහැ. දැන් මේ තාත්තා ජීවත් වෙලා ඉඳලා නැති වුණා නේද? වැඩි වයසක් නැතුව ඇතිනේ. 64යි. 60යි. ඔව් දැන් ආයුෂ හැටියෙන් නම් ඒත් ඇති නේද? අපේ තරුණ පරම්පරාවේ ජීවිත උච්චර තියෙන්නේ නැහැ. ඉතින් එහෙම ජීවිතේ එහෙම නැති වුණා. දැන් අපි පහුගිය දවස්වල දැක්ක ලෝකෙම දැක්ක නේද අපේ රටේ මිනිස්සුන්ට වුණ වින්නැහි. කියලා දේවල් උනේ නෑ. ඕන දෙයක් ඕන වෙලාවක වෙන්න පුළුවන්. සරලවම ගත්තොත් අපි ජීවත් වෙනවා කියන්නේ මොකද්ද? හුස්ම උඩ පල්ලෙහාට ගන්න එකට නෙනේ.
මොන හරි બ્લોක් එකක් වෙලා ගත්තේ හුස්ම ටික පහළට දාගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ඈ මැරෙනවා. මගේ කියලා හදාගත්ත දේවල් ලෝකයට මොකද වෙන්නේ? මගේ නම් මට ඕන විදිහට තියෙනවා නම් ඒ ලෝකෙට මොකද වෙන්නේ? තප්පරයක් යනවද ඔකට? ක්ෂණයක් යනවද? නෑ. අන්න ඒ වගේ ශරීරයක් තියෙන කියලා දැනගෙන ජීවත් වුණොත් අපි පව්කම් කරයිද? නෑ. අපි දන්නේ නැහැ එහෙම ජීවිතයක් තියෙන්නේ කියලා. අපි හෙට වෙනුවෙන් ජීවත් වෙන්නේ නේ. හෙට වෙනුවෙන් බලාපොරොත්තු පෙරදරි කරගෙන. හෙට කොහොමද හොඳට කාලා බීලා ඉන්නේ? හෙට ගැන බලාපොරොත්තුෙන් ජීවත් වෙන්නේ. අපි හිතන්නේ මගේ ජීවිතෙත් අන්න අර වගේ පෙන බිඳක් වගේ මගේ ශරීරයත් අන්න ඒ වගේ පෙන බිඳක් වගේ නම් මං කොහොමද කටයුතු කරන්න ඕනේ? මම සතියෙන්, සිහියෙන්, වෛරයකින්, ක්‍රෝධයක් නැතුව, ලෝභයක්, ද්වේෂයක් නැතුව, තණ්හාවක් නැතුව කටයුතු කරනවා නේද? ඒ නිසා බුදුහාමුදුරුවෝ මතක් කර නිරන්තරයෙන් සිහියෙන් ඉන්න. මේ ජීවිතේ පෙන බිඳක් වගේ කොයි වෙලාවෙ මොනවා වෙයිද කියලා කියන්න පුළුවන් කමක් නැහැ. අපි ඒක පහුගිය දවස්වල හොඳටම දැක්කා. සුනාමි ආපු වෙලාවේ අපි දැක්කා. අර කොටි කියලා කට්ටියක් බෝම්බ දාද්දි අපි දැක්කා නේ. ඉතින් අපිට මේ දේවල් පේන්න දකින්නම තියෙනවා. නිසා ඒ ක්ෂණ සම්පත්තිය කිව්වේ ඕකයි. ඒ අපිට හැමදේම දකින්න පුළුවන් පේනවනේ. ඒකයි අපිට කියන්නේ නුවණැස පහල කරගන්න කියලා. අපිට දකින්න දේවල් එහෙමම ගන්න නැතුවනේ. බල්ලෙක්ට තරහක් ආවොත් කල්පනා කර කර ඉන්නවද බල්ලා කනවද නැද්ද කියලා. හැබැයි අපිට තරහක් ආවොත් අපිට බැරිද නැවත පෙරලා ප්‍රශ්න කරන්න. අනේ මට තරහක් ආවා නේ. කවුරු හරි කෙනෙක්ට ගහන්න හිතුනොත් ගහන්න කලින් අපිට හිතන්න බැරිද? අපිට පුළුවන්. ඒ තමයි නුවණැස කියලා බුදුහාමුදුරුවෝ අපිට මනසං උස්සසීති මනුස්සෝ නේද? මනසින් උසස් නින්දා මිනිස්සු කියනවා. එහෙමයි නම් මිනිස්සු. මනසින් උසස් නම් මිනිස්සු. සාමාන්‍ය විදිහටම කාලා බීලා ඉඳලා මැරිලා ගියොත් මොනතරම් අවාසනාවක්ද මොනතරම් නැති කර ගැනීමක්ද. ඇයි දුර්ලභෝ මනුස්ස පටිලාභෝ දුර්ලභ මනුස්සාත්භාවයක් තියෙන්නේ. මම උදාහරණ පෙන්නලා මතක් කරේ ජීවිතේ ආයේ අපිට මනුස්සාත්භාවයක් ලැබෙයි කියලා කියන්න පුළුවන් කමක් නෑ. අර කතාවට කියන්නේ කන කැස් බෑව වියසිදුරෙන් අහස බලන්නාක් වගේනේ. එක ඇහක් තියෙන කැස් බෑවෙක් විය ගහකුත් යන්න එපේ. විය ගහ ගිහිල්ලත් නැති සිදුරකුත් ඇති වෙන්න පුළුවන්. වෙන්න බැරි දෙයක් න උදාහරණයකින් කියන්නේ. එහෙම වුණත් ඊටත් වඩා දුර්ලභයි කියලා කියන්නේ. නිසා ඒ වගේ තැනක මේ ජීවිතයේ අනියත ස්වභාවය තේරුම් අරන් කටයුතු කරන්නට ඕනේ.